දැන් මොකක්ද ඇත්තටම தত্ত্বය එක පැත්තකින් 22 වෙනි සංශෝධනයත් එක්ක ඇති වෙලා තියෙන නීතිමය தত্ত্বය සහ ඉදිරි ජනාධිපතිවරණය අපි ආණ්ඩුව හැටියට අපි මේ වෙනකොට ජනාධිපතිවරණ වැඩ කටයුතු ආරම්භ කරලා තියෙනවා ඒ සඳහා අවශ්‍ය නායකත්වයේ සහ ඒ අවශ්‍ය තීන්දුව తీරන අරගෙන ජනතාව දැනුවත් කිරීමේ ක්‍රියාකලාප අපි කරගෙන යනවා එතකොට මට පේන්නේ මේ සම්බන්ධයෙන් විපක්ෂය හුදෙක්ම ව්‍යවස්ථානුකූලව ජනාධිපතිවරණයක් දිනා ගන්න ඒ අය මුල් වුණා කියන කාරණය ජනතාවට පෙන්නන්න කල්තවි විවාද පාර්ලිමේන්තුවේ අරගෙන ඒ අය මේ විදිහ මතවාද සමාජගත කරලා ජනතා විමුක්ති පෙරමුණ සහ සජවේ මේ සියලුම අය අද උත්සාහ කරන්නේ මේ නැති බිල්ලෙක් මවලා මේක අපි දිනා දුන්නා කියලා වෙනම ප්‍රශංසාවක් ජනතාවගේ හිමි කරගන්න තත්ත්වයක් තමයි අපිට පේන්න තියෙන්නේ. අපේ අයවැය තුළ අපේ විශ්වජන පනත තුළ අපි ඉදිරිපත් කරලා තියෙන්නේ ජනාධිවරණය සඳහා පමණයි මුද. අනික් කාර්යය තමයි දැන් අධිකරණයට නීතිඥ මහතුරු දෙදෙනෙක් කියා. දැන් මේකත් ආණ්ඩුවේ ගිරුමට දාන්න හදනවා. මෙතන තියෙන ගැටලුව තමයි ඇත්තටම මේ ආණ්ඩු ව්‍යවස්ථාවේ ආවිනික දෝෂයක් තියෙනවා. මේ අවුරුදු 6ක කාල සීමාව කියන කාරණේ 83 ආයතනයේ අවුරුදු 6ක් ගැන කතා කරනවා. එතකොට මේකේ අපහැදිලිතාවයක් බහුවරුත් ස්වරූපයක් තියෙනවා. ඉතින් මේක අපි අවසන් කරන්න ඕනේ. නීතිය කියන්නේ සමාජයේ මනුෂ්‍ය හැසිරීම එක වෙනස් වෙනවා. හෙට තව කවුරු හරි කෙනෙක් ගිහිල්ලා උසාවියට ගිහිල්ලා මේ අවුරුදු 6 ගැන ඇහුවොත් ඒක ආණ්ඩුවේ ක්‍රියාවලියක් නෙමෙයි. හැබැයි ඒක මිනිස්සුන්ට පුරවෙසිලා තියෙන අයිතිවාසිකමක්. එයි ආවේනික දෝෂයක් ආණ්ඩුවේ අවස්ථාවේ තියෙනවා. ඉතින් ඒක නිවැරදි කරගන්න ඕනේ. ජනතා විමුක්ති පෙරමුණ ගත්තොත්, පෙරටුගාමී සමාජවාදී පක්ෂය ගත්තොත් මේ දෙක එක ගමනක ගිය තැනක්නේ. දැන් මොකක්ද ඇත්තටම මේ ඔබතුමාලා කරන්න යන්නේ? එක පැත්තකින් ආර්ථිකයේ වටලා මේ රට යම් විප්ලවකාරී තැනකට ගිහිල්ලා අරගලයක් තුලින් ආණ්ඩුවක් පිහිටවන්නද එහෙම නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදී විදිහට ඉස්සරහට ගිහිල්ලා ඡන්දෙ දිනන ආණ්ඩුවක් පිහිටවන්නද යන්නේ වාම ඒ ව්‍යාපාරය ඇතුළත් වෙනස්කම් තියෙනවා වෙනස්කම් තියෙනකොට එකක් අර දැඩිව පහර දුන්නා කියන එක ජනතා විමුක්ති පෙරමුණට මම පිළිගන්නේ නැහැ අපේ ජනතා විමුක්ති පෙරමුණ සම්බන්ධ ප්‍රතිපත්තිමය විවේචන ඉදිරිපත් කළා තියෙනවා පුද්ගලික මඩ ගැසීම් කවදාවත් කළා නැහැ ප්‍රතිපත්තිමය විවේචනක් ඉදිරිපත් කළා තියෙනවා ඒ වැඩපිළිවෙලට අපි එකඟ නැහැ ඒ වැඩපිළිවෙලට අපි එකඟ නැහැ ඒ නිසායි අපි වෙනම අපේක්ෂකයෙක් ඉදිරිපත් කළා ජනාධිපතිවරණයක් ඉදිරියේ තියෙනවා. ඒකම ජාත්‍යන්තරව බලපාන තත්ත්වයන් අපේ රටට අහිතකරව බලපාන්න පුළුවන්. කොහොමද මේ සියලු කරුණු කාරණා දකින්නේ මේ ඉදිරි ජනාධිපතිවරණයත් එක්ක? මම කියන්නේ ලංකාවේ වාසනාවකට ඒක. ඇත්තටම ලංකාවේ මේ මොහොතේ රනිල් වික්‍රමසිංහ කියලා පුද්ගලයාගේ භූමිකාව සුවිශේෂ භූමිකාවක් සිද්ධ වුණා. ඒක ඉතිහාසයට නෑ කියන්න බෑ. මොකද ලංකාවේ දේශපාලඥයෙක් මිය ගිය අරගලෙන් ගෙවල් ගිනි ගත්තා, රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ගිනි ගත්තා, බස් ගිනි ගත්තා. දැවන්ත අරගලයක් නේද? බංග්ලාදේශයේ සිද්ධ වෙනා වගේ විනාශයක් වෙන්නේ නැතුව පාලනය කළ කලමනාකරණ කළ මේක අවසන් කරන රටක් විදිහට ඉස්සරහට යන්න. ඒ දෙකම රනිල් වික්‍රමසිංහ මහත්තයා කළා. විතරක් නෙමෙයි, එතනින් පස්සේදී මේ තත්ත්වයන් වෙනස් කරන්න ඕන කරන දැවන්ත මැදිහත්වීමක් කරා නියන් ජස්ට් නියන් අරගලයක් කලමනාකරණ කළ නිකන් හිටියා කියන එක නෙමෙයි, එතනින් පස්සේ දැවන්ත වෙනස්කම් ප්‍රමාණයක් ලංකාවේ සමාජය තුළ තියෙන තත්ත්වයන් ඇතුළේ කරමින් එමින් තියෙන දිනවන අපේක්ෂක වෙනුවෙන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ හැටියට හදලා තියෙන සැලැස්ම මොකක්ද? අපි හොඳ එකමුතුවක් හදනවා. තාම විවෘත ජනාධිපතිවරයක් මේක ඉන්නේ. මේකේ නිශ්චිත ජයග්‍රාහකයෙක් කියලා කාටවත් කියන්න බෑ. මේ කැම්පේන් දින 30-40 ඇතුළේ තමයි සියල්ල තීරණය වෙන්නේ. අපි ලෑසි මේ විධිමත් කැම්පේන් කාලපරාසය තුළ ඉතාම ප්‍රජාතන්ත්‍රවාදී, සාමකාමී, නිර්මාණශීලී, ප්‍රතිපත්තිමය වැඩපිළිවෙලක් එක්ක මේ ප්‍රචාරණ කාල සීමාව තුළ මහජනයා සමග සංවාදයකට යන්න ප්‍රධාන බලවේග දෙකම 20%කට විතර වැටෙනවා. තාම විවෘත තරගයක් තියෙනවා. හැබැයි මම විශ්වාස කරනවා කාට හරි කෙනෙක්ට මේ රටේ මිනිස්සු අනිවාර්යෙන් 50%ක ඡන්දයක් දෙනවා. අපේ බලාපොරොත්තු විශ්වාසයේ වැඩපිළිවෙල සියල්ල 50% එක ගන්න අපි කියන එක.